මම සංජීව ධම්මික විදුලිය පාවිච්චි කරන්නන්ගේ සංගමේ ජාතික ලේකම්. ඊයේ දිනේ වෙනකොටත් මේ වෙනකොට වරායේ නැංගුරන් දාගෙන තිබුණා නැව් තුනක්. ඒ නැව් තුනෙන් එක නැවක් ඊයේ දිනේ ගොඩ බාන්න ගත්තා. දැන් නැව් දෙකක් මෙට්‍රික් ටන් 1,20,000ක් මේ වෙනකොට සතියකට වැඩි කාලයක් වරායේ නැංගුරන් දාගෙන ඉන්නවා. මේවා බාන්න ඉන්දියානු සමාගමකින් ගෙනල්ලා තියෙනවා බාච්. දැන් මේ බාච් වලට ගෙවන්න වෙනවා අනිවාර්යෙන්. ඒකෝල මේ පාඩුව කවුද මේ වගකීම ගන්නෙ? අපට තොරතුරු ලැබිලා තියෙන විදිය අනුව LC ඕපන් කරන්න නැතුව නැව් ටික ගෙනල්ලා දැන් තියාගෙන ඉන්නවා. මේ නැව් වලට ලේකම්වරයා බයයි අස්සම් කරන්නේ නැහැ. සභාපතිවරයා බෝලේ පාස් කරලා ඉන්නවා ලේකම්ගේ ගහලා. දැන් ලේකම් උඩබිම බලාගෙන ඉන්නවා. හරි. දැන් බලන්න සතියක් මේ නැව් ප්‍රමාදයි කියන්නේ වරාය සහ ගල් අඟුරු සැපවුම් සම්බන්ධීකරණයේ තියෙන අසාර්ථකතාවය මේ ආණ්ඩුව පෙන්වු කරන්නේ. හරි. එතකොට අනික මොකක්ද අනිත් පැත්තේ? දැන් මේ LC ඕපන් කරලා ගෙනාවේ නැත්තම් දැන් ගෙවන්න වෙන්නේ හෙන ගහපන් වගේ මේ 342ට 346ට ඩොලර් එකේ යගේ. දැන් එදා ගත්ත නම් 321ට 323ට ගෙවන්න තිබුණු ගල් අඟුරු වලට අපි ආණ්ඩුවෙන් අහනවා දැන් කීයද ගෙවන්නේ ඔයගොල්ලෝ මේ නැව් දෙකට මෙට්‍රික් ටන් 1,20,000ට. වහාම ආණ්ඩුව උත්තරයක් දෙන්න ඕනේ. ලේකම්වරයා මේ ගැන ප්‍රකාශයක් කරන්න ඕනේ. අමාත්‍යවරයා මේ ගැන ප්‍රකාශයක් කරන්න ඕනේ. ඒ නිසා ජනතාවගේ විදුලි බිල වැඩි කරන ආණ්ඩුව තමන්ගේ අකාර්යක්ෂමතාවය ඇති කරන පාඩු ජනතාව අපිට දාන්න හදනවා දැන්. බලන්න මුහුදට මේ ගල් අඟුරු ටික හේදි යනවා. ඒ නිසා ගල් අඟුරු තියාගෙන සති ගණන් නැව් ඉඳලා නැහැ ඉතිහාසයේ කවදාවත්. ඔන්න ඔකද සැබෑ වෙනස. ඔන්න වෙනස. ඒ නිසා අද අඟුරු ටික තියාගෙන බා ගන්න බැරි රජයක් තමයි අද උඩ බලාගෙන ඉන්නේ. දැන් ගල් අඟුරු නැව මුහුදේ තියෙද්දි අපි පිටට ගෙවන්න ඕනේ නැද්ද? අනිවාර්යෙන් ඩැමරේජස් කියලා එකක් තියෙනවා. ඒක ගෙවන්න වෙනවා. හැබැයි මේ ආණ්ඩුව කියනවා නැව් වලට අපි ඩැමරේජස් ගෙවන්නේ නැහැ කියලා. ඒක ආණ්ඩුවනේ කියන්නේ. හරි? ආණ්ඩුව කියන්නේ. ආණ්ඩුවේ මට කවුද කියලා මතක නැහැ. ඒකයි මම කියන්නේ. ආණ්ඩුව පැහැදිලිව ප්‍රකාශ කරා ඇමතිවරයෙක් හරි නිලධාරියෙක් හරි ප්‍රකාශ කරා ඩැමරේජස් ගෙවන්නේ නැහැ කියලා. හැබැයි ඒ නැව් වලට ඩැමරේජස් නොගෙව්වත් මේ ඉන්දියානු සමාගමෙන් තමයි නැවේ ඉඳලා ගොඩබිමට බාන්න ගේන බාච් තියෙන්නේ. ඒ නිසා මේ බාච් වලට අනිවාර්යෙන් ගෙවන්න වෙනවා. ඒවා ගෙවන්න වෙන්නේ ඩොලර් වලින්. එතකොට මේ සති දෙක තුන දවසෙන් දවස වැඩි වෙන ඩොලර් එකට. දැන් 323ට තිබ්බ ඩොලර් එක 342ට ඊයේ රෑ 346යි ඩොලර් එක. එතකොට මේවා මේ ඉන්දියන් සමාගම් වලට ගෙවන්න වෙනවා. එතකොට මේවා ගෙවන්නේ අපොච්චිගේ සල්ලි වලින් නෙමෙයිනේ. ඒ නිසා මේක ජනතාවගේ බදු මුදල් වලින් ගෙවන්න හදන්නේ ආණ්ඩුවේ අකාර්යක්ෂමතාවය. දැන් ඉන්දියාවේ අනිත් එක අපට තොරතුරු ලැබිලා දිනවා මේ ගිවිසුම් අහෝසි වෙලා. දැන් මේ ගිවිසුම් අලුත් කරාද? දැන් මේ ඉන්දියානු සමාගම හැරිලා යන්න ගියොත් ඊට පස්සේ තව එකක් එනකන් කට ඇරගෙන බලාගෙන ඉන්න ආණ්ඩුව හදන්නේ. ඒ නිසා මේ ගිවිසුම් අලුත් කරාද නැද්ද? මේ පිළිබඳ අපි විමසිල්ලෙන් ඉන්නවා. ඒ නිසා මේ ඉන්දියානු සමාගමේ මේ වෙනකොට ගිවිසුම් කාල සීමාව අවසන් වීගෙන යන්නේ. ඒ නිසා ගිවිසුම් අලුත් කරාද මේ පිළිබඳ ඔබ ගත්තා වූ ක්‍රියාමාර්ගය පිළිබඳ අපි විමසිල්ලෙන් ඉන්නවා. දැන් මේ ගල් අඟුරු ප්‍රශ්නේ නිසා ඉදිරියේදී තවත් රට බංකොලොත් වෙයිද? අනිවාර්යෙන් දැන් බංකොලොත් වෙන්න දෙයක් නැහැ. බංකොලොත් වෙලානේ. ඒකනේ ඩොලර් එක නැග්ගේ ඉතිහාසයේ මාස දෙකක් ඇතුළත කවදාවත් නැති විදියට ඩොලර් එක ඉහළ ගියේ මේ අකාර්යක්ෂමතාවය නිසා. ඒ නිසා අනවශ්‍ය ලෙස අපි දන්නවා දැන් ඊයේ කතා බහට ලක් වුණා අනවශ්‍ය ලෙස LC ඕපන් කරලා තියෙනවා. එතකොට අපි දන්නවා වාහන මත තීරු බදු 150කින් වැඩි කරනවා. හෙට වැඩි කරනවා නම් අද LC සෑහෙන ප්‍රමාණයක් අද ඕපන් කරලා දිනවා. මේවා ගජ මිතුරන්ට දුන්නු සහනද කියලා අපි ආණ්ඩුවෙන් අහනවා. මේ පිළිබඳ වහාම පරීක්ෂණයක් කළා ඒ LC විවෘත කිරීම වහාම අවලංගු කරන්න කටයුතු කරන්න ඕනේ. මොකද ඩොලර් එකේ අගය මේ විදියට අවප්‍රමාණය වෙන්න මේ LC ඕපන් කිරීම බලපෑවද ඒ මත මේ තීරුබදු කියන සහනය අනිත් පැත්තෙන් මේ ව්‍යාපාරික ජනතාවට ලැබිලා පාරිභෝගික ජනතාවට පාඩුවක් සිද්ධ කරාද කියලා අපි අහනවා. මේ හැමදේම හින්දා තමයි දැන් බාන්න කිරිපිටි පින වැඩි වුණා. දැන් අද තේ එකක් රුපියල් 5ක් වැඩි කරලා කිරිපිටි එකයි ප්‍රශ්නේ. තේ හැමදේම වැඩි වෙනවා. ඒ නිසා අඩු කරන එකක් නැහැ. විදුලි බිල අඩු කරනවා කියපු ආණ්ඩුව ඒක කරගන්නත් බෑ.
ඒ නිසා අද හැමදේම ගණන් යන යුගයක්. අද පරිප්පු ටික සීනි ටික හැමදේම ගණන් ගිහිල්ලා. ඒ නිසා ඔය අයට සතුටුද දැන් කියලා අපි අහන්න කැමතියි. මේ ආණ්ඩුවට ඡන්දය දුන් බොහෝ පිරිසක් බලාගෙන ඉන්දියා සහන මල්ලක් ලැබෙන තුරු. අන්තිමට සහන මල්ලක් දෙපාරක් ලැබුණේ අර සමෘද්ධිලාභීන්ට පමණයි. ඒකත් අපි දැක්කා මාධ්‍යයේ විවිධ නිලධාරීන් ගිහිල්ලා ගෙයක් හදනවා නම් ලක්ෂයක් ඕනේ, මේ ගානෙන් 100ට ගාණක් ඕනේ කියලා ඒ විදියට කොමිස් මුදල් ඉල්ලගෙන බය නැතුව මේ නිලධාරීන් වැඩ කරන්නේ කාගේ හයියක් පිටද? ඒ පිළිබඳ ආණ්ඩුව ගත්තා වූ ක්‍රියාමාර්ග තාම කිසිවක් නැත කියලායි අපේ විශ්වාසය. දැන් මේ කාර්යයක් තිස්සේ ගල් අඟුරු ප්‍රශ්නේ සහ විදුලි බිල ප්‍රශ්නේ තියෙන්නේ. ඒතකොට මේකට මේ රජයට විසඳුමක් වෙන්න බෑ නම් මෙන්න මොකන්ද කරන්න පුළුවන්? නේ රජයට විසඳුමක් හොයන්න බැරි හින්දා තමයි විශේෂ ජනාධිපති කොමිසමක් පත් කරේ. එතකොට ඒ අය මොකද්ද? ඒ අය තීරණය කරා 2009 ඉඳලා ගල් අඟුරු පිළිබඳ වාර්තා සපයන්න. 2009 වුණාට 2011 තමයි ගල් අඟුරු සමාගම ක්‍රියාත්මක වෙලා වැඩ කරන්න පටන් ගත්තේ. එහෙනම් අපි අහනවා ආණ්ඩුව අර පරණ කෝච්චි දිව්වනේ ගල් අඟුරු වලින් ඒ කාලේ ඉඳලා හොයන්න ගන්න. මේවා කල්මරන වැඩ, මේවා ලොකු විහිළු, බික් කොක්ෂන් ජනතාවට.